නාකි මනමාලිට වේල් ඇන්දුවා වගේ තමයි මේ කාර් එකත් නේද? ඉස්සරහ අමතන කොටස් අන්න යන ගමන් දොරත් ඇරෙනවා නියමයි. නියම රියදුරු මහත්තයෙක්. HR පියසිරිත කොහෙද වාහන එලවන්නේ මට පේන හැටියට ඈ? හොඳටම මොලේ ට්‍රැක් වෙලා තියෙන්නේ. බලමු මේ පාර මැද්දේ නවත්තන වාහනේ ගැජට් බැජට් නම් ගොඩයි. දකුණු පැත්තේ දැක්කනේ දකුණු පැත්තේ දොර අරගෙන බහින්න ගියා. ඈ පාර මැද්දේ නැවැත්තුවා. නවත්තන්න කියන තැන නෙමෙයි නවත්තන්නේ. ඈ ඈ මෙන්න වාහනේ පිටිපස්සේ පාර මාරු වෙන්න හදනවා. බලමු මොකද වෙන්නේ කියලා. මෙන්න පාර මාරු වෙන්න යනවා. අනේ දරුවා හැප්පුණා. අන්න අන්න කොල්ලා පාරේ. ඔව් අම්මේ දැන් තමයි අම්මට මතක් වුණේ මොකද වුණේ කියලා. ඈ මේ වාහනේට ගහනවා. ඉතින් දැන් වාහනේට ගැහුවා කියලා වැඩක් වෙන්නේ නෑ. දරුවා ඉක්මනට ඉස්පිරිතාලේ කො එන්න උදව් කරන්න. මේ දරුවව කො දරුවා ගන්න එන්න. මොනවා කරනවද මිනිස්සු? ඉක්මනට මේ දරුවා ඉස්පිරිතාලෙට ගෙනියනවා. ඔහොම උස්සන්න, ඔහොම උස්සන්න මිනිස්සු කොන්ද කැඩෙයි. කො එන්න. අයියෝ මොනවා කරනවද? හරියට යටට බ්‍රේක් එකක් තියලා ගන්න. අන්න එහෙම. ටක් ටක් වහන්න වහන්න. අන්න. දැන් තව අම්මට මතක් වුණේ දරුවා වාහනේ පාර මාරු වුණා කියලා. ඉතින් එහෙම නම් එහෙම හරියන්නේ නෑ කොල්ලා. දෙක කොන්ද කැඩේ කොල්ලගේ. අනේ මන් දන්නේ ආ දෝනාව නම් තියෙනවා දැන් ඈ. අනේ මන් දන්නේ අනේ මන්ද ඉක්මනට යන්න ඉක්මනට යන්න ඉක්මනට යන්න ඉස්පිතාලෙට. ඈ ඈ මෙන්න මෙතන ගහ ගන්නවා ඒක මන වාහනේ ගිනි තියයි. ඈ දැන් තමයි මේ වැඩිහිටියන්ට මතක් වෙලා තියෙන්නේ. ඈ ඔව්වා නරක වැඩ වාහනේ ගිනි තිබ්බට වැඩක් නෑ දොර වහ ගන්න ලොක්කා. අනේ මන් දන්නේ නෑ. ඈ ගම ඉබ්බා ගමුවේද? ඈ අනේ මන් දා ඈ එහෙමනම් ඒව හරියන්නේ නෑ පුතේ වාහන ගිනි තිබ්බා කියලා අර ජීවිතය අපිට ලැබෙන්නේ නෑ. එහෙනම් රියදුර.